පර්සනල් හයිජීන් වල මූලිකම දේ තමයි අපි මුල ඉඳන් ඔළුවේ ඉඳන් පටන් ගත්තොත් මුලින්ම අපි අපේ හෙයා එක කොහොමද ටයි කරන්නේ? හෙයා එක අපි කොහොමද නිසි ආකාරව තැනට සුදුසු විදිහට ටයි කරන්නේ? එතකොට අපි කොහොමද අපි බාත් නාන්නේ කොහොමද? අපි නාන්න එදිනෙදා දවසේ පිරිසිදු වෙන්න ඕනේ. එතකොට අඩු ගානේ දවසට එකපාරක් හෝ දවසක් ඇර දවසක් නාන කට්ටිය ඉන්නවා අපිට මේ කාර්යබහුලත්වයත් එක්ක. එතකොට ඒ නාලා අපි කොහොමද ඒ කොණ්ඩේ වේලගන්නේ? කොණ්ඩේ කොහොමද ඩ්‍රයි කරන්නේ? එතකොට අපිට මේ අපි හිතන්නේ නැති මේ මේ පුංචි ප්‍රශ්න නිසා අපිට ලෙඩ රෝග වැළඳෙන්න පුළුවන්. ඒ අනවශ්‍ය විදිහට අපේ හෙයා එක සවුත්තු වෙන්න පුළුවන්. හෙයා ෆෝල් එකක් ඇති වෙන්න පුළුවන්. හෙයා එක ග්‍රේ හෙයාස් ඇති වෙන්න පුළුවන්. ඉතින් මේ අපි නොසැලකිලිමත්කම නිසා අපිට මේ දේවල් අපි අවමේ වළක්වා ගන්න විදිහ තමයි අපි හැම වෙලේම බලන්න ඕනේ..